අයිබෝන් අද මං ගෙනාවා අවකලනය ගානක් අපේ A level කරන නංගිලා මල්ලිලාට උදව්වක් විදියට. අපි බලමු අද අපිට ලැබිලා තියෙන ගාන. මේකේ තියෙනවා y සමානයි x tan inverse x. අපි ඔප්පු කරන්න ඕනේ දීලා තියෙන ප්‍රකාශනය. එතකොට අපි බලුවම අපිට ඔප්පු කරන්න ඕන ප්‍රකාශනේ මේකේ තියෙනවා x වර්ගය x dx වර්ගය. නැත්තම් දෙවන අවකලන සංගුණකය ලබාගෙන දිනනවා. එතකොට අපිට තේරෙනවා අපි යන්න ඕන විදිය අපිට සිද්ධ වෙනවා මේ ප්‍රකාශනය අපිට දීලා තියෙන ප්‍රකාශනය එකපාරක් එක්ස්ප්‍රෙෂන් අවකලනය කරන්න. ඊට පස්සේ අපි ආපහු එක්ස්ප්‍රෙෂන් අවකලනය කරන්න ඕනේ මේ ප්‍රකාශනය ගන්න. එතකොට පළවෙනියටම y සමානයි tan inverse x එක්ස්ප්‍රෙෂන් අවකලනය කරද්දී අපිට එනවා dy/dx ඊළඟට තියෙනවා x tan inverse x කියලා. එතකොට x වල පද දෙකක් තියෙනවා. එතකොට අපිට පද දෙකක් එකපාර අවකලනය කරන්න බෑ. අපි x තියලා tan inverse x අවකලනය කරනවා. එතකොට tan inverse x අවකලනය කරනවා අපිට ලැබෙනවා 1 බෙදීම 1 ධන x වර්ගය ධන ඊළඟ වතාවේ අපි x අවකලනය කරනවා. x අවකලනය 1යි tan inverse x. ඊළඟට අපිට පේනවා දැන් අපිට දීලා තියෙන උත්තරේ 1 ධන x වර්ගේ d වර්ගේ y බෙදීම dx වර්ගේ අපිට දැන් හම්බෙලා තියෙන dy/dx. එතකොට අපි දකිනවා යට තියෙනවා 1 ධන x වර්ගය. මේ 1 ධන x වර්ගය යට තියාගෙන අපිට මේ ගමන ඉස්සරහට යන එක ලේසි නෑ. ඒකින්ද අපි මේ දෙපැත්තම වැඩි කරනවා 1 ධන x වර්ගය. එතකොට මේ දෙපැත්තම 1 ධන x වර්ගයෙන් වැඩි කරලා අපිට හම්බ වෙනවා 1 ධන x වර්ගය dy/dx සමානයි x ධන 1 ධන x වර්ගය tan inverse x. දැන් අපි ගානේ භාගයක් දුර ආවා. නමුත් අපිට උත්තරයට යන්න අපිට සිද්ධ වෙනවා මේක තවත් පාරක් එක්ස්ප්‍රෙෂන් අවකලනය කරන්න. එතකොට අපි මේක ආයෙමත් එක්ස්ප්‍රෙෂන් අවකලනය කරද්දී අපිට සිද්ධ වෙනවා ආයෙත් තියෙන්නේ x වල පද දෙකක් දෙවතාවකට අවකලනය කරන්න. එතකොට 1 ධන x වර්ගයේ dy/dx එක්ස්ප්‍රෙෂන් අවකලනය කරනවා d වර්ග y බෙදීම dx වර්ගයේ ධන 1 ධන x වර්ගයේ එක්ස්ප්‍රෙෂන් අවකලනය කරනවා 2x 2x dy/dx සමානයි මේ පැත්ත ඉවරයි අනිත් පැත්තේ x තියෙන x එක්ස්ප්‍රෙෂන් අවකලනය කරනවා කියන්නේ 1යි. ඊට පස්සේ ආයෙත් x වල පද දෙකක් තියෙනවා. එතනදී අපි 1 ධන x වර්ගය තියාගෙන tan inverse x කලින් පාර වගේ අවකලනය කරනවා. එතකොට ආයෙත් එන්නේ 1 ධන x වර්ගෙමයි ධන 2යි x එනවා අපිට 1 ධන x වර්ගේ අවකලනය කරපුවම ඊට පස්සේ tan inverse x ටිකක්ම ලියන්න තියෙන්නේ. හරි. දැන් අපිට උත්තරයට සමාන ස්වරූපයකින් ප්‍රකාශනයක් ආවා. නමුත් උත්තරයේදී tan inverse x නැහැ. ඒ වුණාට අපිට වෙනවා y කියලා ඉලක්කමක් තියෙනවා. ඒක අපිට සිද්ධ වෙනවා මේ දැන් ලැබිලා තියෙන එකේ tan inverse x අයින් කරන්න. ඒක දැන් ලැබිලා තියෙන එකේ tan inverse x අයින් කරන්න අපි බලනවා tan inverse x කියන්නේ y බෙදීම x. ඒකට අපි ආයෙත් මේ ප්‍රකාශනය ලියා ගන්නවා අපිට ගන්න ඕන විදියට 1 ධන x වර්ගයේ d වර්ග by බෙදීම dx වර්ගයේ ධන 2x dy/dx සමානයි ධන 1 ධන x වර්ග 1 ධන x වර්ගය අපනම 1යි ධන 2y. ඊට පස්සේ අපිට මේ උත්තරේ විදිහට ලස්සනට අපිට මේක උත්තර කරගන්න පුළුවන් x වර්ග ධන 1 d වර්ග y බෙදීම dx වර්ග ධන 2x dx - 2y සමානයි 2යි.